වේගවත් පෝෂණීය පැහැපත් බවක් මට ලබා දුන්නේ ඕවි. පෝෂණීය පැහැපත් බව අද වෙනකොට පැහැපත් වෙන්න සිතන සෑම දෙනෙක්ගේම අවධාරණයෙන්ම සිත යුතු කාරණාවක් බවට පත් වෙලා තියෙනවා. ඕවි අභ්‍යන්තර පෝෂකයක් ලෙස ඕවි කොඩ්‍රෝසුත් බාහිර ආලේපන පෙළත් මේ දෙකෙන්ම පෝෂණීය පැහැපත් බවක් ඉරෙන බව නිරන්තරයෙන්ම ඔබට බටහිර වෛද්‍ය ඉන්දීවරි විජේරත්නත් සඳනි පතිරණගේත් ඒගොල්ලන්ගේ කතා බහෙන් ඔගලන්ට තේරෙනවා. ඉතින් ඒ නිසාම අපි හිතුවා අද මේ කාල වේලාවෙත් ඕවි නිෂ්පාදන පෙළ පිළිබඳව කතා බහ කරන්නට එවෙනින් අපි මැදිරියට කැඳවාගත්තේ බටහිර වෛද්‍ය ඉන්දීවරි විජේරත්නවත් ඒ වගේම සඳනි පතිරණවත්. ආයිබෝන් සුබෝදසනක් ලැබලට. අපි මුලින්ම වෛද්‍යතුමියට එනට කලින් මට හිතුණා අපේ බියුටිෆුල් සඳනිත් එක්ක කතා බහ කරන්න. සඳනි අපිට කියන්නකෝ දැන් මට හිතෙනවා ඔයාව මේ ටිකක් අතීතයට අරගෙන යන්න. කමක් නැද්ද අතීතයට යන්න පුළුවන් නේ. දැන් ඔබ හැමදාම කියනවානේ ඔබට තිබෙන්නේ තෙල් සහිත සමක්. කුරුලෑ එන සමක්. ටිකක් කරදරකාරී සමක් කියලා. ඒත් ඕවි කොඩ්‍රෝස් හරහා මේ සම සාමාන්‍ය කරලා දීලා තියෙන. කොටින්ම ඒ කාලේ ආපු කුරුලෑවල මාක්ස් එකක්වත් දැන් ඇත්තටම සඳනි පේන්න ඔයාගේ නැහැ. ඒකට හේතුව මොකද්ද? ඒ රහස මොකද්ද? प्रश्न ऑयली स्किन मेकअप मून पेमको मत वेडपुर प्रश्न मगेट मगे को मत दिख कोई अन्न पटांगा राग पेल ओवली मम सहन मार्स वेटी ඉතින් ඔය අතර වාරදි තමයි මට ඔය කොඩ්‍රෝස් ගැන දැනගන්න හම්බ වුණේ. ඉතින් මේ වෙනකොට අවුරුදු 4කටත් වැඩි මම දැන් කොඩ්‍රෝස් එක්ක එකතු වෙලා ඉන්නවා. විශේෂයෙන්ම දැන් මම මේ කොඩ්‍රෝස් ගැන හැම වෙලෙම මම ගොඩක්ම කෙනෙක්. සාමාන්‍යයෙන් මම කතා කරන ආසම දෙ තමයි කොඩ්‍රෝස් අපේ නිෂ්පාදන පෙළේ. ඉතින් කොඩ්‍රෝස් ගැන කතා කරොත් මෙතනදී මගේ මෙහෙමයි සාමාන්‍යයෙන් අපි ක්‍රීම් එකක් ගන්නවට වඩා මම නම් හැමෝටම කියන්නේ මුලින්ම අපි බාහිරව පෝෂණය වෙනකොට අපි කැමති අපි අභ්‍යන්තරින්ම පෝෂණය කරගෙන ඉන්න එක. ඒක ඉතාමත් වටින දෙයක්. මොකද ඇඟ ඇතුලේ මොනවාම හරි දෙයක් කියන්නේ සාමාන්‍යයෙන් අපිට බෙහෙතක් අපේ ඇඟට දැන් ડોක්ටර් නම් ගොඩක් දන්නවා කියලා ගැන බෙහෙතක් අපිට ඇඟට සාමාන්‍යයෙන් සමහර අයට අල්ලන්නේ නැහැ. අපි ක්‍රීම් එකක් ගෑවත් ඒක ක්‍රියා කරන්නේ හරිම හෙමින්. ඉතින් ওই වගේ දේවල් එක්ක අභ්‍යන්තරයේ පෝෂණය වෙලා අපි බාහිරව පෝෂණය වෙනවා කියන එක ඉතාමත් වැදගත් කාරණයක්. ඉතින් මෙතනදී මට මගේ අභ්‍යන්තරයේ පෝෂණය කරගන්න මට ලැබුණ ලොකුම උදව්ව ලොකුම වටිනම දේ තමයි මෙතනදී කොඩ්‍රෝස්. කොඩ්‍රෝස් ගැන කතා කරොත් අපි පොඩි කාලේ ඉඳන් බොන කොඩ්ලිව ඔයිල් ඒ කියන්නේ මෝරගුලි සංඝටක. ඒත් එක්කම කොමාරිකා සාරය, ඊවෙනින් ප්‍රිම්රෝස් මේ හැම දෙයක්ම එකතු වෙලා හදිච්ච දෙයක් තමයි කොඩ්‍රෝස් කියන්නේ. ඉතින් ඇයි බය වෙන්නේ? ඇත්තටම ගොඩක් අය පෝෂණ සත්කාරයක් නැත්තම් අපි කිව්වොත් සප්ලිමන්ට් එකක් ඔහොම දෙයක් ගැන කතා කරොත් ගොඩක් අය බය වෙනවා. නමුත් මෙතනදී මමත් බය වුණා මුලින්ම. නමුත් ඇයි මම බය වෙන්නේ කියලා හිතුව පොඩි කාරණා අපි ගන්න මෝරකුඩි සංගටක තියෙන. ඒ වගේම තමයි කොමාරිකා සාරය අපේ හැමතෙ ගොඩාක්ම වැදගත් දෙයක්. ඉතින් ඔය විශ්වාසයත් එක්ක මේ වෙද්දී අවුරුදු 4කට වැඩි කාලයක් මම කොඩ්‍රෝස් එකේ ඉන්නා. අර තිබුණ ප්‍රශ්න තාම පොඩ පොඩ තියෙනවා. නමුත් මම හරි ඉක්ම ප්‍රතිඵල බලාපොරොත්තු වෙන කෙනෙක් නෙවෙයි. ඒ වුණාට කියනවනේ මෙතනදී අර තිබුණ ප්‍රශ්න වලින් සෑහෙන ප්‍රමාණයක් මේ වෙද්දි මගේ निराකරණ වෙලා තියෙනවා. මම බය නැතුව මගේ කොණ්ඩේ කපනවා. මොකද මම දන්නවනේ අර මගේ ඉක්මනටම කොණ්ඩේ වැවෙනවා කියලා. ඉතින් මේ වෙද්දි මගේ පිටිපස්සෙන් හෙවණල් වගේ කොඩ්‍රෝස් එන. ඉතින් මට බය වෙන්න කිසිම හේතුවක් නැහැ. ඔන්න අතීතය ගැන කතා කරද්දී කොයිතරම්නම් දේවල් ඔයාලට කියන්න පුළුවන්ද නේද? වජිතුමිනේ මේක බොහොම මේ කොඩ්‍රෝස් වල තියෙන හරිම විශේෂී බවක්. මොකද මේ නේත්‍රාංජලි අබේකෝන් ගම්පහින් මෙන්න මේ විදිහට කියනවා. ඇගේ කකුල් වල තිබුණ අධික වියලි බවත් ඕවි කොඩ්‍රෝස් වලින් ඉවත් වුණා කියලා. කොහොමද මේ ආකාරයෙන් ඕවි කොඩ්‍රෝස් එක ඕනෑම සමකට උපකාරී වෙන්නේ කියලා අපි වජිතුමිනේ සම්ප්ලිමන්ට් එකත් ලවණ තිබ්බොත් එතකොට අපේ සම ගොඩක් ලාවට කියන්නේ ජලය මන්ටම එගෙන් ඉවත් වෙන නිසා සම වීරි තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තව දැන් තවත් සත්ත කියලා. ඉතින් ඒ වගේ එහෙම වෙන්න හේතුව ගොඩක් වෙලාවට එහි තියෙන පෝෂණ අන්තර්ගතයේ අධි මාත්‍රාවලින් තිබීම. උදාහරණයක් විදියට අපි කතා කරොත් බයොටින් කියන එක. දැන් බයොටින් කියන එක ඇත්තටම සමට අත්‍යවශ්‍යයි. මොකද ඒ වියලි ගතිය නැතිවීම, හැම එපිඩෙමිස් එකේ ස්ට්‍රෙන්තන් එකට ඊගාවට ඒ වගේම තමයි බයොටින් කියන එක අත්‍යවශ්‍යයි.
අවශ්‍යයි හිසකෙස් සහ නියවල ශක්තිමත් භාවයටත් කෙරටින් කියන ප්‍රෝටීන් එක මගින් තමයි මේ හිසකෙස් සහ නිය කියන ඒවයි ශක්තිමත් භාවය රඳා පවතින්නේ. ඉතින් මේ බයටින් එක අධි මාත්‍රාවෙන් ගැනීමෙන් කුරුලා ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ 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 ඩයටරි සප්ලිමන්ට් එකේ ඒ වගේ අධි මාත්‍රාවෙන් කිසිම දෙයක් අන්තර්ගත වෙලා නැහැ. ඉතින් ඒ වගේම තමයි කොමාරිකා සාරය වෙන්නේ නැති යාට ගොඩාක් වෙලාවට උපකාරී වෙන්නේ නැත්තේ මේ වියලි ස්වභාවය නැති වෙන්න. ඒ වගේම තමයි කඩ්ලි වෝයිල්. මේ කඩ්ලි වෝයිල් සහ ඊමිනින් ප්‍රිම්රෝස් ඔයිල් මේ තුනේම සමේ සහ කේශවල ගොඩක් ලා ටෙක්ස්චර් එක වෙනස් කිරීමට ඒ කියන්නේ තෙතමනේ රඳා පවත්වීම නිසා ඒ පෝෂණය මගින් හැම නිරෝගී කරන්න උපකාරී වෙනවා. සඳනි දැන් අපිට කියන්න කොහේ නේත්‍රාංජලි යොමු කරපු ගැටළු උනේ ඇත්තටම මේක ඕවි කොඩ්රෝස් හා ඕවි ඇලිගේටර් පෙර බඩ් ලෝෂන් එකෙන්නේ ඇයිගේ පාදයන්ගේ අධික වියලි බව නැති වෙලා තියෙන කියලා. ඒ වගේම තමයි බොඩි ලෝෂන් එක රාත්‍රියට ආලේප කරමින්ලු හිටියේ. දැන් මේ තත්වයේ සුව නිසා සඳනි අපිට පිළිතුරක් ලබා දෙන රාත්‍රියට ආලේප කිරීම නවත්තන්නද කියලා අහනවා නේත්‍රාංජලි. මම මෙහෙම දෙයක් කියන්න. අපිට අපේ බොඩි ලෝෂන් එක හම්බුනේ ඉතාමත්ම මෑත කාලයේදී. කාලයක් තිබුණා නමුත් ඔයගලන්ට නැචරල් මැද අපිට දෙන්න ඕන නිසා අපිට පොඩි කාලයක් නතර කරන්න උනා. මොකද ඇවකාඩෝ වල ලොකු හිඟයක් තිබුණා හින්දා. ඔන්න ඉතින් ආයිමත් ඒ ප්‍රශ්නෙට පිළිතුරක් වශයෙන් අපේ බොඩි ලෝෂන් එක අපි ගාවට ඇවිල්ලා තියෙනවා. ඇත්තටම කියන්නුනේ කොඩ්රෝස් එකට පස්සේ මම හරි මාස දෙකක් තමයි බොඩි ලෝෂන් එක. මොකද ඒක හරිම නැචරල් හරිම සුවඳයි. ගොඩාක් අපිට බෙනිෆිට්ස් තියෙන දෙයක් තමයි. ඉතින් දැන් මෙතනදී එයාගේ ප්‍රශ්න ගැන කතා කරොත් දැන් එයාගේ තිබුණ කකුල් වල තියෙන වියලි ගතිය දැන් නැති වෙලා තියෙනවා කියලා කිව්වා. රාත්‍රියට ආලේප කරන එක නවත්තන්නද කියලා අහලත් තියෙනවා. මෙතනදී يعني එයා සාමාන්‍යයෙන් අපිට කියලානේ රාත්‍රියේදී පමණදී ආලේප කරේ කියන එක. මෙහෙමයි. දැන් ඕනම දෙයක් අපි දැන් සාමාන්‍යයෙන් අපි ලෙඩකට බෙහෙතක් ගත්තොත් අපේ ලෙඩේ හොඳ වුණාම අපේ බෙහෙත නවත්තනවානේ. නමුත් අපේ හැම ගැන කතා කරද්දී අපේ හැම එන්නෙන්න වයසට යනවත් එක්කම තියෙන අර තිබුණ ලස්සන අපිට තියෙන පෝෂණය අඩු වෙනා මිසක් වැඩි වෙන්නේ නැහැ. ඉතින් අපිට හැම ලස්සනට තියාගන්න ඕන නම් පෝෂණය හැමක් ඕනේ නම් අපි ඒ දේවල් නිරන්තරයෙන් දිගටම භාවිතා කරන්න ඕනේ. ඉතින් මම මෙතනදී ඔයාලට කියන්න කැමතියි නවත්තන්න එපා. මොකද ඉතාමත්ම වටින දෙයක් මේ බොඩි ලෝෂන් එකක් අපේ හැමට දෙන්න ඕනේ කියන එක. ඉතින් නවත්තන්න එපා. මොකද මම මෙතනදී වැඩිපුරම කියන කැමති අපි තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන ග්‍රීන් ඇපල්, ෂා බටර්, ඇවකාඩෝ, ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔලිව්. ඉතින් මේ දේවල් එක්ක හැමතර ලැබෙන පෝෂණයත් එක්ක නවත්තන්න එපා. ඉතින් ඔයාට ලැබිලා තියෙනවා නම් හොඳ හමක් ඒකට හොඳම දේ තමයි දිගටම පාවිච්චි කරන්න නේද ડોක්ටර්? ඔව්. හරි දැන් සඳනී අපි දන්නවා ඔයා දැන් අවුරුදු ගණනාවක් මේ වැඩසටහන වලට සහභාගී වෙලා ඔවි කොඩ්රෝස් නිර්දේශය ලබා දෙන වෛද්‍යවරුන් සමග මේ වෙලාවේ කතා බහට එක් වෙනවා කියලා. මේ පැහැය ලැබෙන්නේ ඔවි කොඩ්රෝස් වල මොනව නිසාද ඇත්තටම සඳනී? පැහැය ගැන කතා කරොත් මෙමය. මම මුලින්ම ඇත්තටම ඔය මම ඉස්සර ගොඩාක් ක්‍රීම් ජාති පාවිච්චි කරපු කෙනෙක්. ඉතින් මම පළවෙනි පාර තමයි කොඩ්රෝස් වගේ සප්ලිමන්ට් එකක් භාවිතා කරන්න පටන් ගත්තේ. ඉතින් මම ඔය පැහැය කියන දේ ගැන මම ලොකුවට හිතාන් හිටපු කෙනෙක් කෙනෙක්. මම කොඩ්රෝස් භාවිතා කරන්න කලින් මම ඇත්තටම හිතාගෙන හිටියේ මම පැහැපත් කෙනෙක් කියලා. නමුත් කොඩ්රෝස් භාවිතා කරද්දී තමයි මම හයිරම දැනගත්තේ මේ පැහැය කියන්නේ මොකද්ද කියන එක. මම කලින් තිබුණේ පැහැය නෙවෙයි, මට මේ දැන් ලැබිලා තියෙන පැහැයි හරිම නැචරල් කලයක කියන එක මම දැන් දන්නවා. පැහැ ගැන කතා කරද්දී ડોක්ටර් දන්න දෙයක් තමයි ලුටේන්. ලුටේන් තමයි සාමාන්‍යයෙන් අපි පළතුරක් ගත්තත් ඒ පළතුරකට කහපාට කියන දේ ඇඩ් වෙන්නේ මේ ලුටේන් නිසා. ඒ වගේම තමයි අපි කොඩ්රෝස් වලත් මේ ලුටේන් කියන දේ තියෙනවා. ඉතින් අන්න ඒක තමයි වැඩිපුරම අපේ හැම පෝෂණීය වෙන්න සහ පැහැපත් වෙන්න අපේ කොඩ්රෝස් එකේ තියෙන විශේෂම දේ. ඒ වගේම තමයි කොමාරිකා සාරය. මම හිතන්නේ ලුටේන් ගැන වැඩිපුර කතා කරන්න ડોක්ටර් අද ඉන්නවා අපිත් එක්ක එකතු වෙලා. ඉතින් පැහැ ගැන කතා කරොත් ලුටේන් තමයි. මොකද ලුටේන් කියන්නේ ඇත්තටම නැචරල් දෙයක්. ඉතින් අර ඉන්ජෙක්ෂන් ගහලවත්, ක්‍රීම් එකක් පාවිච්චි කරලවත්, අපිට බ්ලීචින් වගේ දෙයක් අපේ මුණ බ්ලීච් කරගනවට වඩා ලුටේන් වගේ නැචරල් දෙයක් එක්ක අපි එකතු වෙලා අපිට ලස්සන සාමාන්‍ය පැහැයක්, ඒ කියන්නේ ශ්‍රී ලංකාවට ආවෙනික ලස්සන පැහැ ලබා ගන්න නම් ඉතින් කොඩ්රෝස් තමයි අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ. අතමයි වෛද්‍යමින් දැන් මේ තද පැහැය ගැන කතා කරනකොට අපි නිකන් විවාහයේදී භාවිතා කරන්නේ මේ කළු කියන නෙවෙයි භාවිතා කරන්න කැමති නැහැ. දැන් මේ කළු පැහැය ඇත්තටම කහ පැහැයක් එකතු කරමින් කොහොමද මේ කොඩ්රෝස් වල අඩංගු ලුටේන් ක්‍රියාකාරී වෙන්නේ? ඔව් ඇත්තටම ලුටේන් කියලා කියන්නේ ලැටින් වර්ඩ් එකෙන් ඒකේ මීනින් එක තමයි yellow කියන එක. ඔව් එතකොට මේ දැන් මේ ලුටේන් කියන එක අපි දැන් අපි ගන්න එළවලු තියෙනවනේ මේ එළවලු වලට කහ පැහැති වර්ණය ලැබෙන මේ ලුටේන් කියන සංගතකය නිසා ඕනම කෙනෙක් තමන්ගේ දිනදා ජීවිතයේ ගොඩක් වෙලාවට
වෙලාවට කහ පැහැති ලෙවල් පළතුරු ගන්නව නම් එයාලා තත්විඳලා ඇති මං හිතන්නේ මේ සමේ වෙනස් වීම මේ පොඩි කහ පැහැයක් ස්කින් එක එන්හැන්ස් වීමක් සිද්ධ වීම හැබැයි මෙතනදී මේ තනි ක්‍රම කළු කෙනෙක් අර કૃતિම සුදු වීමක් මේ මෙහිදී සිද්ධ වෙන්නේ නැහැ ස්වාභාවිකව ඒ පළතුරු වලින් ලබා ගන්න නිස්සාරණය නිසා පළතුරු වලින් අපි එදිනෙදා ජීවිතයට ගන්නකොට ලැබෙන ප්‍රතිඵලයම තමයි මෙතනදීත් ලැබෙන්නේ ඒක නිසා අර අතුරු ආබාධ මෙහිදී නැහැ ඉතින් මෙතනදී සිද්ධ වෙන්නේ ලුටෙන් නිසා මෙලනින් ප්‍රොඩක්ෂන් එක අඩු වීම මගින් ඇතිවන සුදු වීම මෙහිදී සිද්ධ වෙන්නේ නැහැ පළතුරු සහ එළවලු ලබා ගැනීම නිසා ඇතිවන කහ පැහැය මේ ලුටෙන් කියන සංඝටකය නිසා තමන්ගේ ස්කින් එක එන්හැන්ස් වීමක් සිද්ධ වෙනවා ඒ විතරක් නෙවෙයි මේ ලුටෙන් කියන එක සමට පමණක් නෙවෙයි ගොඩක් වෙලාවට මේක අයි විටමින් කියලා හඳුන්වනවා අයි විටමින් ඔව් ඒ කියන්නේ මේ අපි ඒ කියන්නේ විෂන් එකට ගොඩාක් වැදගත් මේක අපි වයසට යනකොට ඒජ් ඩිජෙනරේෂන් මැකියුලර් ඩිජෙනරේෂන් එන්න පුළුවන් ඇස් වල ඒ දේවල් වල අවධානම අඩු කිරීමේ හැකියාවක් මේ ලුටෙන් වලට තියෙනවා ඒක නිසා තමයි ගොඩක් වෙලාවට එළවලු පළතුරු කන්න කියලා කියන්නේ ඔව් ඉතින් මේ දැන් තියෙන කාර්යබහුලත්වයත් එක්ක අපි ගොඩක් වෙලාවට මේ දේවල් දෛනිකව ලබා ගන්න හැකියාවක් නැහෙනි ඉතින් ඇත්තටම එහෙම ලබා ගන්න කෙනෙක්ට ඇත්තටම මේ ප්‍රතිඵල අත්විඳලා ඇති ඉතින් ඒ වගේ කෙනෙක් තමයි ගොඩක් වෙලාවට මේ ඩයටරි සප්ලිමන්ට්ස් වලට දැන් යන්න හේතුවත් අපිට ඒ අවශ්‍ය පෝෂණය දෛනිකව අපිට ලැබෙන්නේ නැති නිසා ඔව් ඉතින් මේ පෝෂණය මගින් තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ ඒ වගේම තමයි තව තියෙනවා මෙහි බෙරි එක්ස්ට්‍රැක්ට් එක මේකෙන් අනවශ්‍ය ලෙස මෙලනින් ප්‍රොඩක්ෂන් එක ආම කිරීමේ හැකියාවකුත් තියෙනවා මොකද අපි සම කියලා කියන්නේ හැම වෙලාවෙම රෙපයා වෙන දෙයක් ඉතින් මේ රෙපයා වෙනකොට ඒ අවශ්‍ය පෝෂණය නිසා තමයි සමෙග්මන්ට්ම රෙපයා වීම සිද්ධ වෙන්නේ. ඉතින් එතකොට මේ ලුටේනොත් ඒ වගේම මේ බෙරි එක්ස්ට්‍රැක්ට් කොමාරික එක්ස්ට්‍රැක්ට් මේ දේවල් නිසා තමන්ගේ සම කහ පැහැයක් පත්වීම ලුටේන් මගිනුත් පෝෂණය නිසා සම ඊවන් ස්කින් ටෝන් එකක් කියමත් මෙහිදී මේ ප්‍රතිඵලයක් විදිහට අපිට අත්විඳින්න පුළුවන්. අපි දැන් මේ පිළිබඳව කතා බහ කරන නිසා වැඩිදුර තොරතුරු දැන කියා ගන්නට ඕනේ කියලා අපි දන්නවා. එනිසා දුරකථන අංකයන් මතක් කරන්නම්. 0716856735 නැවත දුරකථන අංක මතක් කරන්නම්. මොවි නිෂ්පාදන පෙළ පිළිබඳව වැඩිදුර තොරතුරු දැන කියා ගන්නට 0716856735 0856 ඒ වගේම තමයි ලිපිනේ මතක් කරන්නම් ෆෙඩරසස් රෙමිඩීස් පුද්ගලික සමාගම නොම්බර 5 පිරිවෙන පාර පානදුර කියන ලිපිනේ ඔසෙත් අපිට සම්බන්ධ වෙන්නට හැකියාවක් තියෙනවා. සඳරි අපිට කියන්නකෝ දැන් ඇත්තටම අවුරුදු කීයක් තිස්සේ මේ ඔයා ඕවී කොඩ්රෝස් භාවිතා කරනවද? දැන් අවුරුදු 4කට වඩා වැඩි. 4කට වැඩි. වෛද්‍යතුමනි අපිට කියන්නකෝ දැන් සඳනි අවුරුදු ගණනාවක් තිස්සේ මේ ඕවී කොඩ්රෝස් එක භාවිතා කරනවා කියලා කිව්වා අවුරුදු 4කට වැඩි කියලා කිව්වා. ඒ වගේම මේ බිනලි මීගමුවෙන් සඳහන් කරලා තියෙනවා අවුරුදු 3ක් විතර ඕවි කොඩ්රෝස් බිව්වලු අය. මහත් තුනේවත් නැහැලු අය. සුපර් කැප්සියුල් එකක් කියලා තමයි ඒ සඳහන් කරලා තියෙන්නේ. ඒත් සමහර අය බයයි මහත් වෙයි කියලා. ඒ සමහර විට ඕවි කොඩ්රෝස් වැනි නිවැරදි ආහාර අතිරේකයක් නොගත් අය මහත් වීම වැනි අහිතකර ප්‍රතිපාක ලබාගෙන ඇති නිසා විය හැකියි නේද කියලා තමයි අය ගැටලු යොමු කරන්නේ. ඔව්. ඒක තමයි මම හැම වෙලාවෙම කියන්නේ අපි අර ඩයටරි සප්ලිමන්ට් එකක් ගෙනීමේදී අන්තර්ගතය ගැන අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ නේ. ඔයාලට නම් මේකේ පිටිපස්සේ මොනවද තියෙන්නේ කියලා තමන් බලන්න පුළුවන් නේ. ඉතින් සමහරක් වෙලාවට මේකේ තියෙනවා මේ ප්‍රිම්රෝස් ඔයිල් සහ කඩලි ඔයිල්. ඒකතර මේ ඔයිල් නිසා සමහරක් හිතෙන්න පුළුවන් මේ මේක නිසා මම මහත් වීමකට ලක් වෙන්න පුළුවන්ද කියන එක. ඇත්තටම මේ ප්‍රිම්රෝස් ඔයිල් කියලා කියන ඒ දේවල් වලින් මහත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒවයි ගොඩාක් හෙල්ත් බෙනිෆිට්ස් දෙනවා සමට විතරක් නෙවෙයි මුළු ඇඟටම විශේෂයෙන්ම කාන්තාවන්ට ඔසප් චක්‍රයේදී ඇතිවන සංකූලතා. ඒ වගේම අපිට දැන් ඇබ්ඩොමිනල් බ්ලෝටින් ඒ වගේ දේවල් ඇති වෙනවානේ. ඒ වගේම අපේ මානසික අපි විපර්යාසයන් වලට ලක් වෙනවා. ඒ නිසාමත් ඒ ස්ට්‍රෙස් එක නිසාමත් කුරුලෑ අසාද නැති වෙන්නත් පුළුවන් නේ. ඉතින් මේ දේවල් අගහරවා ගන්න ගොඩාක් වෙලාවට ඊවෙනින් ප්‍රිම්රෝස් ඔයිල් එකට උදව් වෙනවා. ඒ වගේම තමයි කඩලි ඔයිල් එකටත් මේවයි තියෙන්නේ ඊවෙනින් ප්‍රිම්රෝස් ඔයිල් එකේ ඔමේගා ෆැටි ඇසිඩ් 6 and සහ කඩලි ඔයිල් එකේ ඔමේගා ෆැටි ඇසිඩ් 3. මේ දේවල් වලින් ගොඩක් වෙලාවට ඇඟේ තියෙන නරක කොලෙස්ටරෝල්, ඒ කියන්නේ හයි ඩෙන්සිටි ලිපොප්‍රෝටීන් තමයි වැඩි කිරීම සිද්ධ කරන්නේ. ට්‍රයිග්ලිසරයිඩ් සහ LDL කියන දේවල් අඩු කිරීම සිද්ධ වෙනවා. මෙහිදී ඇත්තම මහත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. තවත් සමහර අය බයයි විටමින් E නිසා මහත් වෙනවද කියලා. එහෙම සයන්ටිෆිකලි ප්‍රූවන්ලි එහෙම කියලා නැහැ විටමින් E වලින් මහත් වෙනවා කියලා. නමුත් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට විටමින් E කෙනෙක් 15 mg per day තමයි මැක්සිමම් ඩෝස් එක අපිට ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් අධි මාත්‍රාවෙන් ගැනීම සුදුසු නැහැ. ඉතින් ඒ දේවල් වලින් විශේෂයෙන්ම ওই හાર્ට් ඩිසීස් තියෙන අය ගොඩක් වෙලාවට ඇස්පින් වගේ අර මේ ලේ තුනේ ඔව් ඒ වගේ ගන්නව නම් ගොඩක් වෙලාවට සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම කියන හැම වෙලාවෙම අධි මාත්‍රාවෙන් අඩංගු දේවල් පාවිච්චි කරන්න එපා. එතකොට ඒ වගේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මෙහිදී එහෙම බයවීමක් වෙන්න අවශ්‍ය නැහැ. අපි ගන්න මේ මෝරගුලි, ඒ නෙල්ලි සාරය, කොමාරිකා සාරය, ෆෝලික් ඇසිඩ්, විටමින් B ඒ දේවල් තමයි මෙහි අන්තර්ගත වෙන්නේ.
මට මෙතන තව පොඩ්ඩක් එකතු කරන්න කියලා තුනා කි දැන් අපි දැන් ওই මහත් වෙන එක ගැන කතා කරා දැන් මහත් වෙනවා නම් මට අද මෙතන ඉඳ ගන්න බැරි වෙන මොකද අවුරුදු 4කට වැඩේ මම එක භාවිත කරන නිසා ඒත් එක්ක මම මෙතනදී වැඩිපුර දෙයක් එකතු කරන්නම් අපි කොඩ්රොස් ගැන කතා කරොත් මං ගාව දැන් තියෙනවා ඉතින් කොඩ්රොස් කියන්නේ අපේ කියන්නේ හැමතෙම විතරක් නෙවෙයි අපේ හිස කේස් අතකට නියපොතුමේ හැම දෙයකම ඉතාමත්ම වටින දෙයක් 3-in-1 කියලා තමයි මම හැම වෙලාවෙම කියන්නේ ඉතින් මම කැමතියි ඔයගොන්ට මෙතනදී පෙන්වන්න අපේ කොඩ්රොස් එකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියන එක මම හිතන්නේ අපිට බලන්න පුළුවන් වෙයි ඉතින් මෙතනදී डॉक्टर के मंग आहार ने क्या मतलब मुझे तो गुड़ा खाएगे आप गुड़ा का आप इतने आहार तेरे प्रश्न आता माय में हिस्सा किस कैन खाता कर रहा थी ඇත්තටම අපි හිසකෙස් වර්ධනය වෙනවාද කොඩ්රොස් එකෙන් එතකොට මොනවාද මේ කොඩ්රොස් එකේ ඇතුළත් වෙන්නේ අපේ කොණ්ඩ වර්ධනය වෙන්නේ කියන එක. ඉතින් ඔක මටත් තිබුණ ප්‍රශ්නයක්. මොකද මගේ කොණ්ඩ මම කපන්න කපන්න හරියම හෙල්දි විදිහට මගේ කොණ්ඩ වැවෙනවා. ඉතින් ડોක්ටර් මට කියන්න මොනවාද අපේ කොණ්ඩෙට විශේෂම කොණ්ඩෙට සහ අපි හැමගෙන කතා කරොත් මොනවාද අපිට විශේෂයෙන්ම අපේ කොඩ්රොස් එකෙන් මොන ඉන්ග්‍රීඩියන්ට් එකෙන්ද අපිට ඒක ලැබෙන්නේ කියන එක. ඔව්. එතකොට ඔයා කියන දැන් ඔයාලක පාවිච්චි කරපු නිසා ඔයාට මොනවද ලැබිච්ච ප්‍රතිඵල? ප්‍රතිඵල. ඔව්. මම කැමතිම දේ මට ලැබිච්ච ප්‍රතිඵල ගැන කතා කරන්න මෙහෙමයි. මගේ කොණ්ඩ ගැන කතා කරොත් ડોක්ටර් මගේ ගොඩාක් දිග කොණ්ඩයක් තිබුණ කෙනෙක්. නමුත් ඒ කොණ්ඩ කිසිම පෝෂණීය බවක් තිබුණේ නැහැ මට. කොණ්ඩ යනවා, කොණ්ඩ යග පැලනවා. ඉතින් ওই ප්‍රශ්නත් එක්ක මම ගොඩාක් සෆර් කරපු කෙනෙක්. ඒ වගේම තමයි හැම ගැන කතා කරොත් ගොඩාක් ඔයිලි ස්කින් එකක් තිබුණ කෙනෙක් සහ පිම්පල්ස් මේ හැම දෙයක් එක්ක මම ගොඩාක් දුක් විඳපු කෙනෙක්. නමුත් මේ වෙද්දි කොඩ්රොස් එකේ හින්දා ඒ හැම දෙයක්ම නැති වෙලා තියෙනවා. ඉතින් අපේ ප්‍රශ්නට උත්තරේ විදිහට අපි දෙයක් බලාපොරොත්තු වුණත් ඔව් ඇත්තටම දැන් පෝෂණ අතිරේකයක් ගන්න අපි උණතාවෙන් මග හරවා ගන්නනේ. ඉතින් දැන් මෙතනදී අපි යම් යම් පෝෂණ සංකටක අපි උණ වීම නිසා මේ විදියට කොණ්ඩය ගැලවීම නියපොතු කැඩීම වගේ දේවල් ලක් වෙන්න පුළුවන්. දැන් මෙහි අන්තර්ගතය ගැන කතා කරොත් මම කලින් කිව්වේ බයෝටින් ගැන. දැන් ඇත්තටම හිස කෙස් වලටත් මේ නිය වලටත් ගොඩාක්ම අත්‍යවශ්‍ය ප්‍රෝටීන් එකක් තමයි කෙරටින් කියලා කියන්නේ. ඒතර මේක ප්‍රොඩක්ට් කරන්න මේ බයෝටින් කියන දේවල් අත්‍යවශ්‍යයි. ඉතින් මේ අවශ්‍ය මාත්‍රාවලි මේ දේවල් තියෙන නිසා ස්පෙෂලි දැන් බයෝටින් ඩෙෆිෂන්සි තියෙන අයට පවා මේ විටමින් B ඩෙෆිෂන්සි තියෙන අයට පවා මේ විදිහට නියපොත් ගැලවීම ඒ වගේම මේ හිසකෙස් ගැලවීම දක්නට ලැබෙනවා. ඉතින් ඒ බයෝටින් කියන එක එක සංගතකයක්. ඒ වගේම තමයි කොලජන් අවශ්‍යයි අපේ ප්‍රත්‍යස්ථතාවයට සමේ ඒ වගේම මේ ඉලාස්ටිසිටි එකට ඒ දේවල්. ඉතින් ඒ දේවලුත් ගොඩක් වෙලාවට අත්‍යවශ්‍යයි මේ හිසකෙස් වල පැවැත්මට. ඒ වගේම තමයි අනිත් එක මේ ඊවිනින් ප්‍රිම්රෝස් සෙල් මම කලින් කිව්වා වගේ සමට විතරක් නෙවෙයි කොණ්ඩෙට පාව. ඒකේ ටෙක්ස්චර් එකට මේ කොණ්ඩෙ මම හිතන්නේ අර ටෙක්ස්චර් එකට මෙයාට ගොඩාක්ම බලපාන්නේ නැති ඒක මේ ඊවිනින් ප්‍රිම්රෝස් සෙල් එක ගොඩාක් වෙලාවට වැදගත් වෙනවා මේ කොණ්ඩය ගැලවී යාම ඇත්තටම අවම වෙනවා. මොකද මේ දැන් ඕනතාවයන් කෙනෙක් මේව ගැනීම තුළින් මගහරවා ගන්න අපේ අර පෝෂණ උනතා මගහරවා ගන්නට අපේ සම පෝෂණය වෙනවා හිසකෙස් පෝෂණය වෙනවා මේ නිය වල තියෙන මේ දුබලතා නැති වෙනවා මේ දේවල් සිද්ධ වෙන මේ අන්තර්ගතය නිසා. ඉතින් මේ දේවල් නිසා දිගින් දිගටම ගැනීම තුලින් අපිට මේ ওই කොණ්ඩය ඔයාගේ යාම පවා අඩු වෙන්නේ නැති මෙන්න මේ සංකටක නිසා වෙනවා. හරි එහෙනම් දෙන්නට දෙන්න ප්‍රශ්න අහගත්ත අද මට වැඩි දෙයක් අද මට තිබුණ ලොකුම ප්‍රශ්නයක් මම නිරාකරණය කරන්න ඕනේ කොහොම හරි යොමු කරන්න මම ඔන්න අවස්ථාව ලබා දුන්න සඳනිට සඳනි අපි මතක් කරමු ඔබේ නිෂ්පාදන පෙළ පිළිබඳ වැඩිදුර තොරතුරු දැන කියා ගන්නට අපේ පරිභෝගිකයන්ට ප්‍රේක්ෂකයන්ට නැවතත් දුරකථන අංකයන් 0716856735 0716856736 ඒ වගේම තමයි ලිපිණය මතක් කරන්නම් ෆෙරසස් රෙමිඩිස් පුත්කිරික සමාගම නම්බර 5 පිරිවෙන පාර පානදුර කියන ලිපිණයටත් ඔබට සම්බන්ධ වෙන්නට හැකියාවක් තියෙනවා එහෙනම් දෙදෙනා ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඔබේ නිෂ්පාදන පෙළ පිළිබඳව වැඩිදුර තොරතුරු අපි ලබන සතියකදීත් කතා බහ කරන්න බලාපොරොත්තු වෙන සමුදෙනවා ආයි බයි ආයි බයි වේගවත් පෝෂණීය පැහැපත් බවක් මට ලබා දුන්නේ ඕවි